කතෝලිකයන්ව ලන්දේසින්ගේ ආගමට හරව ගන්න හදනවා. මෙහෙම කියොත් තව අවුරුදු ගානකින් ලංකාවේ එකම කතෝලිකයෙක්වත් නැති වෙනවා. මෙහෙ එහෙම ප්‍රශ්නයක් නෑ. ඒ කියන්නේ තමා හිතනවා තමාට මේ හැම දෙයකටම මුණ දෙන්න පුළුවන් කියලා. නොදන්න රටක නොදන්න භාෂාවක් කතා කරන මිනිස්සුන් ඉන්න රටකට ඔය අවදානම් තත්වයකට මගේ පූජකවරයෙක් මං කොහොමද ආරින්නේ? ජුසි, මේක තනි මිනිහෙකුට කරන්න පුළුවන් ලේසි පහසු වැඩක් නෙවේ. ඇත්ත, මට කිසි දෙයක් කරන්න බෑ. දෙවියන්ට අවශ්‍ය දේ මාතුලින් වෙන්න ඉඩ හරිනවා. මම ආවේ අවසර ගන්න නෙවෙයි. මම යන බව කියන්න. මගේ නිකාය අවසරය දැනටමත් මට ලැබිලි ඉවරයි. මට අද ඔබතුමලට ඉතාම වැදගත් දෙයක් කියන්න තියෙනවා. අද සිට මේ සංගයේ නායකත්වයෙන් මම ඉල්ලා අස් වෙනවා. ඒ වෙනුවට අපේ ජ්‍යෙෂ්ඨතම පියතුමා අද සිට මේ සංගයේ නායකයා විදියට කටයුතු කරනවා ඇති. ජුසි, ඒත් ඔබ තමයි මේ මිය යමින් තිබුණු සංගයට අලුතින් පණක් දුන්නේ. අපි දැන් වයස්ගතයි. පියතුමා, මේ ප්‍රාතිහාර්යමය සිරිකුරුසිය දෙව්මැදුර ජේසුපාන පිටින් හිටපු දෙවියන්ගේ සැලසුම් පුදුමාකාරයි. හැමදේම වෙනස් වෙන්න පටන් අරගෙන මට යන්න කාලය ඇවිත් මේ කුඩා සංඝය දෙවියන් වහන්සේගේ ප්‍රාතිහාර්යක් කියලා කියන දවස ලං වෙලා. අපි අන්ජෝන්
Yeah.